පොඩ්ඩක් ඉන්න. ඔයා දන්නවද රොකට් එකක වේගයක් හංගගෙන ඉන්න සල්ලි කොච්චර තිබුණත් සල්ලි වලට ගන්න බැරි. ගියර් දෙකෙන් ගුවන්ගත වෙන්න පුළුවන්. ජපනාගේ අතින් වැරදිලා හැදුණු. ලංකාව ඇතුළෙත් සීමිත ගාණක් විතරක් තියෙන. කොල්ලන්ගේ යකඩ හීනවල උඩින්ම ඉන්න බයික් ලෝකේ රජු. මේ තමයි Kawasaki Ninja H2R. මේක ඇතුලේ තියෙන්නේ නිකම්ම එන්ජින් එකක් නෙවෙයි මචං. 998cc inline 4 engine එකක් එක්ක Kawasaki විශේෂයෙන්ම හදපු සෙන්ට්‍රිෆියුගල් සුපර්චාර්ජර් එකක් මේකට සෙට් කරලා තියෙනවා. ඒ නිසා මේකෙන් අශ්ව බල 310කට වඩා වැඩි. ඒ කියන්නේ සාමාන්‍ය කා තුනක පවර් එකක් මේ තනි බයික් එකෙන් දෙනවා. ත්‍රොටල් එක එකපාරක් කරකවද්දි සුපර්චාර්ජර් එකෙන් එන ඒ ෆ්ලටර් හරි චර්ප් හරි සද්දය ඇහෙද්දි ඕනම කොල්ලෙක්ගේ ඇඟේ මයිල් කෙළින් වෙනවා. මේකේ සාමාන්‍ය බයික් වල වගේ කණ්ණාඩි නෑ මචං. ඒ වෙනුවට තියෙන්නේ එයාරෝස්පේස් තාක්ෂණයෙන් හදපු කාබන් ෆයිබර් පියාපත් දෙකක්. මොකද මේ යක්ෂයා පැයට කිලෝමීටර් 400 සීමාව පන්නලා විදිද්දි බයික් එක අහසට උඩ යන්නේ නැතුව පාරටම තද කරලා තියාගන්න මේ පියාපත් ඕනම වෙනවා. ක්ලච් එක අල්ලන්නේ නැතුව ගියර් මාරු වෙද්දි එක්සෝස්ට් එකෙන් එන ඒ දරුණු ස්ක්‍රීමිං සවුන්ඩ් එක මුළු පළාතම දෙදරුම් කවනවා. අන්තිමටම මේකේ ඩිසයින් එක ගැන බැලුවොත් මේක බයික් එකක් නෙවෙයි, මේක කලාකෘතියක්. කවදාවත් පරණ වෙන්නේ නැති ලෝකේ කාටවත්ම පරද්දන්න බැරි නින්ජා පරම්පරාවේ ඉහළම අභිමානය මේකයි. ඉතින් ලෝකේ වේගවත්ම මේ සුපර්චාර්ජ් දෙවියාගේ ඩිසයින් එකට ආස අය පල්ලෙහායින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ වගේ තවත් පට්ට වැඩ බලන්න ගියර් අප් SL එකත් එක්කම ඉන්න. ජය වේවා.